කෑවනේ දැන් දොර දෙකමාරක් කෑවනේ නාමල් නේද? හැකර් පායිනෝ ටක් ගාලා කනවා. දැන් හැකරුත් නැහැ. අර මැරුණ විතරයි අර බැංකුවේ කෙනෙක්ගේ බලන හර කපලා මැරුණා වැඩෙත් ඉවරයි. මිනිහා චැප්ටර් ක්ලෝස්. දැන් හැකරු ගැන අහන්නේ අපි අහන්නෙත් නැහැ පුදුම කෙලිය කියන්නේ. දැන් හැකර් අහන්නේ නැහැ මැරිච් එක අමලා ඒ මිනිහා වෙනුවෙන් අවසන් කටයුතු කරා. දැන් හැකර් ගිහිල්ලා බැලලා කියලා හැබැයි ඩොලර් මිලියන 2.5කට කියලා වෙලා. හරිනේ. එතකොට දැන් භාණ්ඩාගාරේ තුල සල්ලි තියනවලු. භාණ්ඩාගාරේ තියනවලු ට්‍රිලියන ගණන් තියනවලු පුරවලා. දෙයි හැමදෙනේ මොකටද ඒක තියන් ඉන්නේ? කතානායක නියෝජක කතානායකතුමනි අපි හැකරු දැකලා නැහැ. හැබැයි නයිකාපු පොරවල් දැකලා තියෙනවා. සල්ලි හොරකම් රටේ මහජන මුදල් හොරකම් කරා. මිලියන් 45ක්ද කෝටි 45ක්ද අයථාවත්කම් රැස් කරගෙන නඩු දාලා අල්ලස් කොමිසමෙන් එන්නකොම ණයා කෑව කියලා බේරිච්ච පොරවල්ලා තමන්ගේ ආණ්ඩුව හයියේ. මේ කිසිම නීතියකින් නෙමෙයි. අද හැකරුන්ගේ රිපෝට් කරන කතා කරා. මහින්ද රාජපක්ෂ අනිත් රාජපක්ෂ පස් දෙනෙක්ට ශ්‍රේෂ්ඨාධිකරණයෙන් කියලා තියෙනවා ආර්ථික අපරාධ කරුවෝ කියලා. අපි නෙමෙයි නිකන් ගොසිප් නෙමෙයි ආර්ථික ඝාතකයෝ කියලා. පණින්න නැතුව ඉන්න. පණින්න නැතුව ඉන්න මන්තුවා. කතාව අහගෙන ඉන්න. කතාව අහගෙන ඉන්න. හරිද? නෑ. මේ කතාව අහගෙන ඉන්න. ඔයා අමාරු වැටේ අපි ඔක්කොම ආවෝ. ඒ නිසා කතාව අහගෙන ඉන්න. හරි? අහගෙන ඉන්න. ඒ නිසා මේ ආර්ථික ඝාතකයෝ අපි නෙමෙයි කියන්නේ. මේ අමු පට්ට හොරුනේ. දැන් මම දැනගන්න කැමතියි දැන් කියවනේ විදේශිකෝ එන්නේ නැහැ කියලා මාලාවට නිසා වෙන්නේ. ගොවි ජනතාව අසරණ වෙලා ඉන්නේ. පොහොර නැහැ ගම්වල. ඇමතිවරයා කියනවා පොහොර නැහැ කිව්වොත් ඉරේ දානවා. රුපියල් 20000යි 18000යි 20000යි පොහොර ගන්න. වීදික විකුණ ගන්න විදියක් නෑ. වීවලට මිලක් නැහැ. ජීවරයාගේ තියෙන තෙල් මිලත් එක තෙල් ටික ගහලා අල්ලන මාළු ටික විකුණ ගන්න බෑ. ඒ මිලට. හැබැයි ඔබතුමාලා ලස්සනට පිටින් මාළු ගේනවා. මොකද ඔබතුමාලාගේ න්‍යාය පත්‍රය අනුව පිටරටින් හාල් ගේන එක පිටරටින් මාළු ගේන එක ඒක ලාභකාරණේ. රටේ මිනිස්සු දේපොළ උගස් දීලා හරි කන කරා බඩු උගස් දීලා හරි ජීවත් වුණාට කමක් නැහැ. පිටින් ගේන තමන්ගේ ව්‍යාපාරිකයෝ හම්බ කරගන්න දෙනවා. දැන් පහුගිය කාලේ ඔය නෑනේ. දැන් කන්ටේනර් 323 පන්නපු අයනේ මේ පාර්ලිමේන්තුවේ කියවන්නේ. ආ ගිනි පෙට්ටි නම් කමක් නැහැ. මේ කන්ටේනර් 323 වරායෙන් පැන්නුවේ. බාල ගල්ලඟුරු ගෙනල්ලා. මම දැන් නාමල් රාජපක්ෂ මන්ත්‍රීතුමා බොහොම මේ මම දන්නේ එතුමා මේ දවස්වල හරි සරට කතා කරනවා මොනව වෙලාද දන්නේ නැහැ. නම් අපේ රටේ දුගීභාවය වැඩි වෙලාලු මේ අවුරුද්ද තුල. දැන් නාමල් රාජපක්ෂ මන්ත්‍රීතුමා ගාව මොකක් හරි වාර්තාවක් තියෙනවා නම් මේ දුගීභාව වැඩි වුණා කියලා කියන්න අපි කැමතියි එතුමා ඒ වාර්තාව සභාගත කරනවා නම් අපිටත් දැනගන්න මොකද්ද ජනතාව දුගී කරපු එක තමයි නාමල් රාජපක්ෂ මන්ත්‍රීතුමාගේ පක්ෂය සහ ඔහුගේ පවුලේ ඒ ආණ්ඩුවේ තිබිච්ච වැඩසටහන. මේ අමතක වෙලා නිකන් සිහි විකල් වෙලා ඊයේ ඉපදිලා වගේ ඇවිල්ලා මේ පාර්ලිමේන්තුවේ කතා කරන්න දෙන්න බෑ මේ මිනිස්සුන්ට. මොන හයියක්ද මෙතන වෙලා ඒගොල්ලෝ දුගී බව ගැන කතා කරන්නේ? මොන හයියක්ද ඒගොල්ලෝ මෙතන වෙලා නීති ආධිපත්‍යය ගැන කතා කරන්නේ? කවුද ඒගොල්ලන්ට දුන්නේ ඒක? පාර්ලිමේන්තුවේ ආයෙ වෙලා ඉපදෙන්න බෑ නාමල් රාජපක්ෂට. ඒක අපි බොහොම අවධාරණයෙන් කියන්නේ. ඉතාම නරක පුරුද්දක් ඇති කරගෙන තියෙනවා විපක්ෂය. මේ පාර්ලිමේන්තුව තුල සහ පාර්ලිමේන්තුව පිටත සිටින විපක්ෂය නීතිය ක්‍රියාත්මක කිරීමේ ආයතන වල ඉන්න පරීක්ෂකවරුන්ට තර්ජනය කරනවා. ශානි අබේරත්න මහත්මයාට, රවි සර්වේරත්න මහත්මයාට, රංග දිසානායක මහත්මයාට, ඒ වෙනකොට නීතිපති දෙපාර්තමේන්තුවේ දිලීප පීරිස් මහත්මයා. ඉතාම නරක ආකාරයට මාධ්‍ය තුල, සමාජ මාධ්‍ය තුල මේ ප්‍රහාරයට ලක් කරනවා. ප්‍රසිද්ධිය කියන ඔයගොල්ලන්ටත් ඉන්න වෙන්නේ මීයෝ කරන තැන්වල ඕගොල්ලන්ටත් සිද්ධ වෙන්නේ වද වේදනා. කවුද මේගොල්ලෝ මේවා කියන්නේ? කවුද මේගොල්ලන්ට මේ අයිතිය ලබා දුන්නේ? මේ මහත්තුරුන්ට තියෙන්නේ කරුණාකරලා කටවහගෙන බලාගෙන ඉන්න. වෙන කරන්න දෙයක් ඕගොල්ලන්ට නැහැ. ඕගොල්ලන්ට කියන්න දේවල් ඉතුරු වෙලත් නැහැ. කරන්න දේවල් ඉතුරු වෙලත් නැහැ. යුක්ති ඉෂ්ට කිරීමේ කාර්යය අපි ඉෂ්ට කරනවා. ඒ සම්බන්ධයෙන් ඔබතුමාලා බලාගෙන ඉන්න. වෙලාව ආවම ඇවිල්ලා කට උත්තර දෙන්න. වෙලාව ආවම උසාවියට එන්න. යුක්තිය පසඳලීමේ ක්‍රියාවලිය සම්බන්ධ ඊට එරෙහි මැදිහත් වීමක් නෙවෙයි. මේ ආණ්ඩුවේ දේශපාලනික විමර්ශකින් සම්බන්ධයෙන් පළ කරන විරෝධයක්. මොකද ආණ්ඩුවේ මේ විමර්ශන ආයතන ආරම්භක මොහොතේ ඉඳලම දේශපාලන පත්වීම් සහිතව දේශපාලනික මැදිහත් වීම සහිතව තමයි මේ විමර්ශන සිද්ධ කරන්නේ. ප්‍රතිවාදීන් දේශපාලනිකව මර්ධනය කිරීමක් දෙක ඇතුලේ තව පැතිවලින් අපි දකිමින් ඉන්නවා. මේ මොහොතට අදාළ නිශ්චිතව ජනරල් සුරේෂ් සලේ මහතා සම්බන්ධයෙන් සිදු කරන මේ අමානුෂික මැදිහත් වීමට එරෙහිවයි අපි රටේ මහජනතාව විදිහටත් දේශපාලන ව්‍යාපාර විදිහටත් මේ වෙනි සිටීම කරන්නේ. නිහඬව හිටපු මහත්තුරු පසුගිය සතියේ මට මතක විදිහට 3 වෙනිදා මේ පාස්කු ප්‍රහාරයට අදාළව හිටපු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ රටෙන් එළවලා දාපු ගෝඨාභය රාජපක්ෂගේ විදෙස් ගමන් තහනම් කරාට පස්සේ හැමෝම කලබලයට පත් වෙලා තිබෙනවා. සුරේෂ් සලේ මහතාට සලකන ආකාරය සාමාන්‍යකරණීය වුවහොත් විපක්ෂයේ කණ්ඩායම් වලට මේ තත්වය අදාළ කළ හැකි වනු ඇත. බලලා මල්ලෙන් එළියට පැන ඇත. යන්න බලන් ඉන්න කට්ටිය
මාධ්‍ය නිවේදන ගහනවා කල්ැතුවම. ජනාධිපතිතුමාගේ අම්මර වයෝවෘද්ධ ආදරණීය අම්මව විවිධ විදිහට අපහාස කරනවා. අප අගමැතිතුමියට විවිධ අපහාස කරනවා. ඒවා මහත්තුරුනි දේශපාලන විවේචන නෙවෙයි. ඒගොල්ලන්ට කියන්න ඕනේ අපි ලබා දාලා තියෙන ප්‍රජාතන්ත්‍රවාදය වල්බూరు නිදහසක් බවට පත් කරගන්න එපා කියලා. කප්පන් සරණ ලැජ්ජයි. අර තිහාරියේ ඉන්නවා කලගෙඩියන ප්‍රදේශයේ දරු මුලසනරුළු මන්ත්‍රීතුමනි අහිංසක රඹුටන් වෙළඳුන් 60 දෙනෙක්. ඒ 60 දෙනාගෙන් දවසට රුපියල් 200 ගානේ මාසෙකට රුපියල් 3,60,000ක් කප්පන් ගත්තා. කාගෙන්ද? රඹුටන් වෙළඳන්. ඒයි සජිත් ප්‍රේමදාස විපක්ෂ නායකතුමා අර ගම්මන්පිලගේ මහමුලකරු එලි දක්වන ඒ මහෝත්සවයට ගිහිල්ලා ඇනගත්තා. පචමාලිමාවේ ඩෝබි බලකාය මේ දවස්වල මාධ්‍යවල වපුරන කතාව තමයි විපක්ෂය හදිස්සියේ කුලප්පුනේ ගෝඨාභය රාජපක්ෂ මහත්තයාව පාස්කු ප්‍රහාරයේ සැකකරුවෙක් විදිහට නම් කළාට පස්සේ කියලා. ඒක මාලිමා පචවැලට එකතු වෙන අලුත්ම පචය. සුරේෂ් සලේ මහත්මයා අත්අඩංගුවට අරගෙන රැඳුම් නියෝගයට ඉදිද්දී ඔහුව බලන්න ගිහිල්ලා දවස් 5කින් මම තමයි ඉස්සලා ඌ බලන්න ගියා. එළියට ඇවිල්ලා මං කිව්වා ඌට දෙන්න පද හිංසා. ඊළඟට මේ ගැන මාර්තු මාසේ අධිකරණයට පැමිණිලි කරා. ඒ අනුව අප්‍රේල් මාසේ මුල මහේස්ත්‍රාත්වරයා නියෝගයක් දුන්නා අධිකරණ වෛද්‍ය නිලධාරීවරයාට මේ පිළිබඳ වාර්තාවක් අධිකරණයට ලබා දෙන්න කියලා. අධිකරණයට ඒ වාර්තාව ලබා දුන්නේ අප්‍රේල් මාසේ 29 වෙනිදා. ඒ වාර්තාවේ පිටපත අපේ අතර ලැබුණේ පෞගිය සතියේ. දිනවකවානු හරියට හොයලා කියන බොරුවක් කොහොම අවුන වෙන්න කියන්න මහත්තයෝ කියලා තමයි මාලිමාවේ ඩෝබි බලකායට අපිට කියන්න තියෙන්නේ. ඒ වගේමයි දසපනත කියවලා නැති. ඒ නිසාම සිරිතක් විදියට බොරු කියන සිරිල් ගාමිණී පියතුමා කියනවා මේ විමර්ශනය සිදු කරන්නේ සහරාන්ව පෝෂණය කළේ කවුදයි කියලා හොයාගන්න කියලා. ඒකට එච්චර අමාරු නෑ පියතුමනි. ලෝකේ කීර්තිමත්ම විමර්ශන ආයතනය වෙන FBI වාර්තාවේ දිවුරුම් ප්‍රකාශයක් විදිහට අත්සන් කරලා කියලා තියෙනවා සාරාන්ව පෝෂණය කරේ මාලිමාවේ දේශපාලකෙක් වෙන ඉබ්‍රාහිම් නානා කියන එක නැත්නම් මොහමඩ් ඉබ්‍රාහිම් කියන එක. එතකොට ඒ ඉබ්‍රාහිම් බේරගන්න නටන මේ නාටකයට සිරිල් ගාමිණී පියතුමා එකතු වෙන්න හේතුව තමයි සුරේෂ් සලේ විසින් ඔව් මේ කිව්ව පට්ටපල් බොරුවකට විරුද්ධව වන්දි ඉල්ලලා නඩුවක් දාලා තියෙනවා. ඊයේ තවත් බොරුවක් කිව්වා. මං හිතන්නේ දෙවියන් වහන්සේට මේවා පේනවනම් සිරිල් ගාමිණී පියතුමාගේ ලෝගුව ගලවගෙන දුවනවා. මොකද මේ දෙවියන් වහන්සේට ජේසුස් වහන්සේට මේ පියතුමා කරන අපහාසයන් නිසා. මොකද සුරේෂ් සලේ මහතාට ඔහුයි වන්දි නඩුව දාලා තියෙන්නේ. සමතේටපත් කරගන්න ඌට උමනාවක් නැහැ. ඌ මිලියන ගාණක් Tamanට ලැබෙන නඩුවක්. ඇත්තෙම සිද්ධ වුණේ සිරිල් ගාමිණී පියතුමාට සමතේටපත් කරගන්න වුණාම සුරේෂ් සලේ ඔහුට දැනුම් දුන්නා මට කිසි ප්‍රශ්නයක් නැහැ. ඔබ මට අපහාසයක් කළා. ඒ ප්‍රකාශය ඒ බොරු ප්‍රකාශය ඉවත් කරගන්නවා නම් මට මේ නඩුව සමතේකටපත් කරගන්න පුළුවන් කියලා. රජයට කියනවා බල කර සිටිනවා මේ නින්දිත වැඩපිළිවෙල නවත්තලා එතුමාට සාමාන්‍ය පුරවැසියෙක් විදියට සලකලා මේ රටේ එතුමාට නිදහසට කරුණු කියන්න තියෙන ඒ වලට ඔහුකම් දෙන්න අවස්ථාවක් කරගන්න. ජේසුස් වහන්සේ කියලා තියෙන මේක කම්බුලට ගැහුවොත් අනිත් කම්බුලක් දෙන්න කියලා. අසල්වැසියට ප්‍රේම කරන්න කියලා. හැබැයි මේ සිද්ධ වෙන්නේ ඇතැම් ආගමික නායකයෝ අසල්වැසියන්ට නෙමෙයි Tamanට එරෙහි යම් විදියකට බලවේගයක් තියෙනවා එහුන්ට විරුද්ධව වෛරය වපුරන එක. සැලේ වැසිකිළියටවත් ගියේ නැතුව ඇති ගෝඨාභය රාජපක්ෂගේ අනුදැනුමක් නැතුව. දවස් කීපයක් ඔය CID ගේ හිටියා කියලා ඉවරලා මැරෙන්න හැදුවට ලෝකා නොබී ජීවිත පූජා කරනවා අරම එක එක දේවල් දෙඩෙව්වට ඒගොල්ලෝ හොඳට දන්නවා ඒගොල්ලෝගේ ක්‍රියාකාරකම් නිසා අපි කොහොමද දුක් විඳින්නේ. හිත ධම්ම වේදනීය කර්මය කියලා එකක් මේ රටේ තියෙනවා. ඒ කාලේ කරගිලා දැන් සැලේලාගේ වෙලාව ඇවිල්ලා තියෙන්නේ. සහරාන්ට පඩි ගෙව්වේ සහරාන් ඇතුළු තව 10 කාරකට පඩි ගෙව්වේ සැලේ කරපු ඕනම දෙයක් ගෝඨාභය රාජපක්ෂ දැනගෙන ඉන්න ඕනේ. ඒ තරමට වහල්ලෙක් වෙලා හිටියේ. මුදල් නිලධාරියෙක් හැටියට නෙවෙයි හැසිරුනේ ගෝඨාභයගේ වහල්ලෙක් හැටියට. ඒකන්ද සැලේ මහමොළ කරුවම නෙවෙයි යතන මම හිතන විදියට. මහමොළ කරුවාගේ පශ්චාත් භාගය තමයි සැලේ. නමුත් ඔළුව තමයි ගෝඨාභය රාජපක්ෂ. ගෝඨාභය රාජපක්ෂ ඔළුව වෙනකොට අනිවාර්යෙන් අනිත් රාජපක්ෂලත් ඒවා දන්නවා. අද රාජ්‍ය අනුග්‍රහයෙන් සුරේෂ් සලේ මරණයකට පත් කරන්න සූදානම් කරන වෙලාවේ ඔහු බේරගන්න බැරි වුණොතින් මොනතරම් කාලකන්ණි ජාතියද සිංහල අපි. සුරේෂ් සලේ මේ මරණයකට තල්ලු කරන්න හදන්නේ වියරු වැටිච්ච අනුර කුමාර Tamanගේ මුර්ග රැළ පාවිච්චි කරලා. ඒ නිසා අපි අහන්නේ මේ මිනිස්සු රට වෙනුවෙන් ඉදිරිපත් වුණු මේ මිනිස්සු බේරගන්න බැරි වුණොත් සිංහල අපි මොනතරම් කාලකන්ණි ජාතියක්ද? එකම අවස්ථාවකත් හදිසි නීතිය
පුද්ගලයෙක් අත්අඩංගුවට ගන්නට හෝ වෙනත් ආකාරයේ පීඩාවක් කරන්න යොදලා නැහැ. මේ රජය විශ්වාස කරනවා මිනිසුන්ට භාෂණයේ නිදහස තිබිය යුතුයි. කතා කිරීමේ නිදහස තිබිය යුතුයි. අපේ රටේ මිනිස්සු නිදහස කියන ඇත්තම දන්නේ නැතුව හිටියේ. කතා කරන්න බයයි. අපි දන්නවා කලින් තිබුණු රාජපක්ෂ රජයේ කාලේ ටෙලිෆෝන් කෝල් එකෙත් කතා කරන්න බයයි කවුරු අහන් ඉදී කියලා. අපේ මිනිස්සු බයෙන් හිටියේ. නෑ ඒක වැරදි. මිනිස්සුන්ට සම්පූර්ණ හැකියාව තියෙන්නට ඕන ආණ්ඩු විවේචනය කරන්න. අපි ඇමතිවරු මන්ත්‍රීවරු සියලු දෙනා අපි එදිනදා ජීවිත කරගන්නේ කඩේකට ගිහිල්ලා බඩු ගන්නවා සුපර් මාකට් එකකට යනවා මිනිස්සුන්ට අපි ඇවිල්ලා ප්‍රශ්න කරනවා අපි. ඒගොල්ලන්ට කියන්න බෑ ඔයගොල්ලෝ ආණ්ඩුව කරදී පොරොන්දු කරන්නේ නැහැ. නමුත් අපේ මිනිස්සු බයෙන් ටැගිලා මිරිකිලා හිටියේ. අන්නේ ඔක්කොටම බය නැතුව දැන් කතා කරන්න පුළුවන්. ඉස්සර ඇහුවා අර කැබ් එකේ දාගෙන ආපු ෆයිල් ටික කෝ මාධ්‍යට පෙන්නපු ෆයිල් ටික කෝ. ඒ වෙලාව අපේ ජනාධිපතිතුමා කිව්වා මාත් එක මේ පාර්ලිමේන්තුවේ කිව්වා පටන් ගන්නකොට කෙන්ද්‍රී ගාන්න එපා කියලා කිව්වා. අල්ලනකොට කෙදිරි ගන්න එපා කියලා කිව්වා. මුලින් මේ විපක්ෂයේ සමහර ෆ්‍රන්ට් බෙන්චර්ස් වලිනුත් කිව්වේ ඇයි කියවකින් අල්ලන්න අපි ඉන්නවා. දැන් මෙන්න බුදුම්මෝ පලි ගන්නෝ. හරි. අනිත් බන්ධනාගාරවල ඉන්න අයත් එක්ක සංසන්දනය කරන්න බෑ සලේ කෙනෙක් ගැන. සලේ කියන්නේ මේ රටේ ජාතික ආරක්ෂාවට ඉතා හොඳින් සම්පූර්ණයෙන්ම දායකත්වය දැක්වෙච්ච ඒ වගේ තමයි අපේ යුද්ධය 30 අවුරුදු යුද්ධය ඉවර කරන්න ජයග්‍රහණය කරන්න බුද්ධියංශයෙන් ඉතා විශිෂ්ට දායකත්වය දැක්වූ රණවිරුවෙක්. ඉතින් ඔව්වත් අත් වශයෙන් මේ අත්අඩංගුවට අරගෙන රැඳවුම් නියෝග මත තියෙන්නේ සම්පූර්ණයෙන්ම සාවද්‍ය ප්‍රකාශයක් මත. රණවිරුවන් දඩයම් කරනවා. ඒ වගේම තමයි දේශපාලන උවමනාව මත ආණ්ඩුව තමන්ගේ අවශ්‍යතාවයට අනුකූලව පොලිසිය හසුරුවනවා. මේ රටේ ශ්‍රී ලංකා පොලිසිය කෙරෙහි තියෙන ගෞරවය නැති වෙනවා. මේ රටේ අධිකරණ පද්ධතිය සහ මේ රටේ ජනතාව නීතිය කෙරෙහි තියෙන විශ්වාසය බිඳ වැටෙනවා. සුරේෂ් සලේව අත්අඩංගුවට අරගෙන ජනාධිපතිවරයාගේ නියමයෙන් මේ අධිකරණ නියෝගයකින් හිර කරගෙන නැහැ. තමන්ගේ අවශ්‍යතාවය මත රඳවාගෙන ඇයි රඳවුවේ කියලා හොයනවා දැන්. ප්‍රංශ ගිහිල්ලා ඇවිල්ලා රඳව ගත්තා නම් වෙනම එකක්. කියන්නේ පරීක්ෂණ කටයුතු කරන්න. මහින්ද රාජපක්ෂ ජනාධිපතිවරයා සහ ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයා දෙක දින ප්‍රශ්නෙට මේ රණවිරු අල්ලගන්න එපා. මොකද මේ ආණ්ඩුවට ඒ දෙන්නගේ ප්‍රශ්නයක් තියෙනවා. යුද්ධය අවසන් කිරීම සහ ඩයස්පොරාවේ අවශ්‍යතාවය මත උන්ව අපි දන්නවා ආණ්ඩුව එන තැන.